ඇයි බල්ලෝ මට ගැහුවේ? මං තෝගේ අයියා. ආ උඹ අයියානේ. මාර වැඩක් කොයි උනේ? ඇයි බං මොකද්ද උනේ දැන්? මං එළියට ගියා චූ දාන්න. චූ දාන්න එළියට ගත්තා විතරයි. පොළඟ ගෑවා. නෑ ඔයි. එහෙනම් නයා ගැහුවා. නෑ ඔයි. ලොවෙත් සොන්තෙක් හිටුවා. කවුද කොහෙද බල්ලෝ මේ මහ රෑ මං චූ කරන්න එළියට ගත්තා විතරයි. මහ සෝන ගහන්න හැදුවා මට. උඹේ කලිසම ගලවලා මහ සෝන කොඩුකාරයෙක්ද බං? පිස්සුද බල්ලෝ? තෝ අහලා නැද්ද මහ සෝන ගහනවා කියලා කතාව? මටත් ගහන්න හැදුවා මහ සෝන. සිරාවට අනේ නිකන් පලයන් බං යන්න. ඔය මොන මිත්‍යා මතද බං මහ සෝන කෙරෙද්ද බං? කො අයින් ගියන් මං ගිහිල්ලා බලලා එන්න. පිස්සුද යකෝ එළියට යන්න. තොට බය නැද්ද? එළිය මහ සෝන ඉන්නවා තොට කෙහි. මෙන්න මේ ඇතුළට වෙලා ඉඳන්. බය යකෝ බය කියන අකුරු දෙක තරියගේ හෝඩියවත් නෑ. උඹ අන්න ඒක දැනගන්න. මේ ගමේ එකෙක්ටවත් බය නැති මම මේවට බය වෙයි. අනික යකෝ ඔය මහ සෝනා කියන බයිලාවල් මිත්‍යා මත. තෝ බලන් ඉඳන් මං ගිහින් එනකන්. හරිද? ඒ මොකෝ උනේ? මහ සෝන එළියේ හිටියද? මොන්නම් මහ සෝනෙක්ද බල්ලෝ? මහ සෝනෙක් තියා මොහිනීවත් හිටියේ නෑ. මං හිතන්නේ මොහිනී තියන් පොඩි ආතල් දෙයක් දාන්න කියලා. මනුස්ස පුල්ටක්වත් නෑ. උඹ බොරුවනේ බං බය වෙලා තියෙන්නේ. අපරාධේ මං නම් හිතුවේ මහ සෝන ගහයි කියලා. තෝ පණ්ඩිතයා වගේ ගියානේ. මහ සෝන ගහන්න මට තෝ හිතුවද මත් තෝ වගේ බය එකෙක් කියලා. ඔය ඔක්කොම මිත්‍යා මත කියලා කිව්වනේ මං. හරි හරි හරි.